අපි පොඩි කාලේ පොහොසත් වෙලා හිටියා කියලා දැන් තමයි තේරෙන්නේ. අද අපි හුස්ම ගන්නෙ හිර වුණු AC කාමර ඇතුලේ. ඒත් මතකද දූවිලි පාරක හති වැටෙනකල් බයිසිකල් පැදපු ඒ කාලේ? මුහුණේ වැදුණු ඒ සීතල සුළඟ? එදා අපේ ලෝකය වුණේ මේ නිල් පාට වෙල්යායයි. කිසිම තහනමක් නැතුව හිතුණු හිතුණු අතේ දුවන්න පුළුවන් වුණු ඒ නිදහස අද ලෝකේ කිසිම සෙල්ලම් පිට්ටනියක ඒ තරම් නිදහසක් ඇති කියලා මං හිතන්නේ නැහැ. ටැප් එකකින් වැටෙන වතුරට වඩා දිය පාරක ගලාගෙන යන ඒ සීතල වතුර අල්ලද්දි දැනුණු සුවය, ඒක අපේ හිතේ තිබුණු හැම පාළුවක්ම සෝදලා ඇරියා. නගරයේ තට්ටු නිවාසවලට මැදි වෙලා ඉන්න හිතකට තාමත් මාව ඇදගෙන යන්නේ ඒ නිදහස් මතකයන් විතරයි. සැබෑ පොහොසත්කම තිබුණේ අපි ඒ සරල ළමා කාලය ඇතුලේ. ඔයාටත් එහෙම වෙල්යායක සරුංගල් යවපු මතකයක් තියෙනවද? තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. මතක මාවතට එකතු වෙන්න සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා..